අයිබෝවන් සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරනවා ඔබ හැමදෙනාටම බොහොම ආදරෙන්. අපි සෝදානම් ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගින් ඔබත් සමග තොරතුරු බෙදා හදා ගන්නට. සුබෝදෑසනක් මරියලා. Subhadasnak Shashika, and a very good morning to all of you joining us today. It is the 8th of March 2024. Now, Melinda Gates once said, "A woman with a voice is by definition a strong woman." While women over the years have achieved many several gains, but only 6.3% of women are world leaders. Today, as we celebrate International Women's Day, we honor the contributions, the legacy, achievements, resilience, unity and diversity of women from around the world. ඔව් මරියලා අද මාර්තු මාසයේ 8 වෙනිදා සිකුරාදාව දවස. මරියලා අද බොහොම විශේෂ දවසක් අපිට. මොකද කියනවා නම් අද ලෝක කාන්තා දිනය. කාන්තාවන් පිළිබඳ වැඩි වශයෙන් කතා බහට ලක් වෙන දවසක්. කාන්තාවන්ගේ අයිතීන් පිළිබඳ වැඩි වශයෙන් කතා බහට ලක් වෙන දවසක්. ඉතින් මේ මතක් කිරීමත් එක්ක අපි සෝදානම් ජාතික පුවත්පත්වල සඳහන් වන තොරතුරු ඔබත් සමග බෙදා ගන්නට මුලින්ම අවධානය යොමු කරනවා දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වෙතට. ශ්‍රී ලංකා ආර්ථිකයේ ප්‍රගතිය ගැන IMF සතුට කියලා තමයි අද දවසේ සිරස්තලයේ සඳහන් කරන්නේ. ජනපතිගේ කැපවීමත් ප්‍රශංසනීයයි. IMF ශ්‍රී ලංකා දූත මණ්ඩල ප්‍රධානී පීටර් බ්‍රුවර් කියයි කියලා තමයි ශිරෝමි අබේසිංහ මේ වාර්තාව අරගෙන එන්නේ. ශ්‍රී ලංකාවේ ආර්ථිකයේ යථා තත්ත්වයට පත්වනු දැකීම සතුටට කරුණක් බව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ශ්‍රී ලංකාව සඳහා වන දූත මණ්ඩල ප්‍රධානී පීටර් බ්‍රුවර් මහතා ප්‍රකාශ කළා. ඒ මහතා මේ බව සඳහන් කළේ මුදල් අමාත්‍යාංශයේදී ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සමග ඊයේ දිනේදී දහවල් පැවති සාකච්ඡාවෙන් අනතුරුව කියලා සඳහන් කරනවා. ඒ වගේමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග වන ශ්‍රී ලංකාවේ වැඩසටහන නිසි පරිදි ක්‍රියාත්මක වන අයුරු පෙනෙන්නට ඇති බව තමයි ඒ මහතා සඳහන් කළේ. යහපත් ප්‍රතිඵල දකින්නට ඇති බවත් ඒ මහතා සඳහන් කළා. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් ඩේලි නිවුස් පත්තරේ ප්‍රධාන සිරස්තලයට. Let's take a look at our first English headline this morning. The IMF commends the EFF program implementation. During the meeting between President Ranil Wickremesinghe and the IMF team at the Finance Ministry yesterday, Peter Brewer, the senior mission chief for Sri Lanka, delivered encouraging remarks and he also promised and emphasized that the IMF program is exhibiting promising signs of efficacy and translating into tangible outcomes as well. He commended the authorities for the unwavering commitment to the program's implementation, noting that such dedication is instrumental in driving positive change. ඩේලි නිවුස් පත්තරේ පැත්තෙන් මේ විදිහට කතා බහ කරනකොට අවධානය යොමු කරනවා මව්බිම පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වෙතට. පක්ෂවල මුල්පුටු කාන්තාවන්ට අකප වෙයි. බිගුන් මේනක ගමගේ තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. දේශපාලන පක්ෂවල නිලධාරී මණ්ඩලවල සංයුතිය සකස් කිරීමේදී කාන්තාවන්ට සැලකිය යුතු ප්‍රමාණාත්මක අගයක් ලබා දෙන ලෙස මැතිවරණ කොමිසම සඳහන් කරන ඉල්ලීම ප්‍රධාන දේශපාලන පක්ෂ අභිමතයක් මෙතෙක් සැලකිල්ලට ලක් කර නැහැ කියලා සඳහන් කරනවා. මේ සම්බන්ධයෙන් ඇතුල් පිටුවෙත් වැඩිදුර තොරතුරු මේ විදිහට සඳහන් කරනවා. ලංකාවේ පක්ෂ දේශපාලනයේ මෙවන් තත්වයක් නිර්මාණය වී තිබෙන්නේ 2021 වර්ෂයේ වන විට රටවල් 22ක පාලිකාවන් බවට කාන්තාවන් පත්ව යුරෝපීය රටවල් බොහෝමයක පාර්ලිමේන්තුවේ කාන්තා නියෝජනය 30%කට වඩා වැඩි අගයක් ගන්නා පසුබිමක කියලා තමයි මව්බිම පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ. ඊළඟට අපිට අවධානය දෙන්නට පුළුවන් ඩේලි නිවුස් සමාවෙන සිලෝන් ටුඩේ පුවත්පතේ ප්‍රධාන සිරස්තලයට. Engaging in business illegally, errant foreign tourists face deportation. The Controller General of Immigration and Immigration would soon dispatch a team of special officers to Galle to investigate the issue of foreign tourists engaging in business illegally in areas such as Unawatuna. Minister of Labour and Foreign Employment Manushanana Karis said in a statement. He also vowed to address the issue of foreigners engaging in tourism-related business in Unawatuna and in the vicinity of beaches around Galle within the next 2 weeks. දිවෙන පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ මේ ආකාරයට වාර්තා කරනවා. පොලිසිය හා හමුදාවේ ඉහළ සිට පහළට ව්‍යාකූලත්වයේ රජ වුණා. ජනතාව පීඩාවට පත් කරමින් පැවති දේශපාලන කුමන්ත්‍රණ කඩාකප්පල්කාරී ක්‍රියා අවසන් කිරීමට මා අසුණා කියලා සඳහන් කරනවා. මාව බලයෙන් නිරපන්න විදේශ බලවේගයත් එක් වුණා. ගෝඨාභය ඊයේ එළිදැක් වූ පොතක් අනාවරණයක් කියලා සඳහන් කරනවා. ජාත්‍යන්තර බලවේග ඡන්දයෙන් තේරීපත් වූ ජනාධිපතිවරයෙකු ව්‍යවස්ථා විරෝධී ලෙස බලයෙන්
ධුරයෙන් නිරපා හැරීමේ කුමන්ත්‍රණයට විවෘතව සහාය දුන් බව හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ දිනේදී මුල්වරට අනාවරණය කළා කියලා වාර්තා කරනවා. හේමන්ත රන්දුණු තමයි මේ වාර්තාව අරගෙන ඉන්නේ. වැඩිදුර තොරතුරු අතුල්පිටුවේ මේ ආකාරයට සඳහන් කරනවා. හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තමන් ජනාධිපති ධුරයෙන් නිරපීමට හේතුපාදක වූ සිද්ධීන් සම්බන්ධයෙන් මුල්වරට හෙළිදරව් කරනු ලැබුවේ ඒ මහතා විසින් රචනා කරන ඊයේ දිනේදී පිට කරනු ලැබූ ජාත්‍යන්තර අනුග්‍රහයෙන් ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදය හැල්ලු වූ හැටි තේමාව කරගත් ජනාධිපති ධුරයෙන් මා නිරපීමේ කුමන්ත්‍රණය නම් වූ ග්‍රන්ථය තුලින් කියලා තමයි සඳහන් කරන්නේ. මෙම ග්‍රන්ථයේ ඊයේ දිනේදී එළි දැක්වුවා ගෝඨාභය රාජපක්ෂ බලයෙන් පහ කිරීමේ කුමන්ත්‍රණය පිළිබඳ කළ හෙළිදරව් කිරීම විසින් රචිත මෙම කෘතියේ තවදුරටත් වැඩිදුර තොරතුරු සඳහන් කරලා කියන කාරණේ තමයි දිවයින පුවත්පතේ සඳහන් කරන්නේ ප්‍රධාන සිරස්තලයේ විදිහට. The Morning පුවත්පතේ කොහොමද මරියලා තමන්ගේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ? Let's take a look at more news. TU supports CBSL's colossal salary hike. The Ceylon Bank Employees Union said that it will endorse a recent salary increase of the employees of the Central Bank of Sri Lanka, claiming that the banking sector employees are entitled to salary increments following the pressure exerted by the government's new tax policy. And that being said, let's make our way towards the Lankadeepa newspaper. ඔව් මරියලා ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ මේ විදිහට වාර්තා කරනවා ජනාධිපති සම්මානලාභියා නිදන් හාරලා මනම් පිටිය නිමල් ජයරත්න තමයි මේ වාර්තාව අරගෙන ඉන්නේ. පොළොන්නරුව වලේකඩ ප්‍රදේශයේ ගෙවත්තක නිදන් හැරීමේ සිද්ධියක් සම්බන්ධයෙන් ජනාධිපති සම්මානලාභියෙකු ඇතුළු 5 දෙනෙකු ඒ සඳහා යොදාගත් උපකරණ සහ නවීන පන්නේ මෝටර රථයක්ද සමග ඊයේ සවස අත්අඩංගුවටගත් බව පොළොන්නරුව කොට්ටාස අපරාධ විමර්ශන අංශය සඳහන් කරනවා. සම්මාන ලැබූ යන්ත්‍රයත් එක්කම තමයි පොලිසියට අත්අඩංගුවට ගැනීමට හැකියාව ලැබිලා තියෙන කියලා තමයි ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ. ඒත් එක්කම යන්නට පුළුවන් අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ කොයි ආකාරයෙන්ද වාර්තා කරන්නේ කියලා බලන්නට අපිට හැකියාවක් තිබෙනවා. නිදන් හැරූ ජනාධිපති සම්මානලාභියා ඇතුළු 6ක් අත්අඩංගුවට. ජනාධිපති සම්මාන දිනු පොළව යට ඡායාරූපගත කළ හැකි ස්කෑන් යන්ත්‍රයක් නිදන් හැරීමට යොදාගෙන කියලා වාර්තා කරනවා. නිමල් ජයරත්න තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. පොළොන්නරුව වලේකඩ ප්‍රදේශයේ ගෙවත්තක පුරාවස්තු කැණීම් කරමින් සිටි ජනාධිපති සම්මානලාභියෙකු ඇතුළු 5 දෙනෙකු පුරාවස්තු කැණීම් කිරීමට යොදාගත් උපකරණ සහ නවීන පන්නේ මෝටර රථයක් සමග ඊයේ සවස අත්අඩංගුවටගත් බව තමයි පොළොන්නරුව කොට්ටාස අපරාධ විමර්ශන අංශය සඳහන් කරන්නේ. අත්අඩංගුවටගත් ප්‍රධාන සැකකරු කඩවත පදිංචි අතර සෙසු සැකකරුවන් බණ්ඩාරවෙල, ගලේවල, කන්තලේ, මීරිගම යන ප්‍රදේශවල පදිංචිකරුවන් කියලා තමයි වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලය වෙතට අවධානය යොමු කරන්නට පුළුවන්. මේ විදිහටයි සඳහන් කරන්නේ රස්තියාදුවේ යන බල්ලන් 62 ලක්ෂයක්. නිලන්ත මදුරාවෙල තමයි මේ වාර්තාව ලියන්නේ. දඩාවතේ යන බල්ලන් 62 ලක්ෂයක් සිටින බව ආරක්ෂක රාජ්‍ය ඇමති ප්‍රමිත බණ්ඩාර තෙන්නකෝන් පාර්ලිමේන්තුවේදී ඊයේ දිනේදී ප්‍රකාශ කළ තිබෙනවා. ඒ සම්බන්ධයෙන් තමයි අරුණ පුවත්පතේ තමන්ගේ ප්‍රධාන සිරස්තලය වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට ඇතුල් පිටු සහ අනුස්තිරස්තල විමසා බලන්නට හැකියාවක් තිබෙනවා. දින මින පුවත්පතේ ප්‍රධාන අනුසිරස්තලයකින් මේ විදිහට වාර්තා කරනවා. ජාත්‍යන්තර කාන්තා දිනය අද ප්‍රධාන සැමරුම් උත්සවය වෝඩර් සේජ් හෝටලේදී කියලා තමයි වාර්තා කරන්නේ. ඇතුල් පිටුවෙත් මේ සම්බන්ධයෙන් මේ විදිහට තොරතුරු වාර්තා කරනවා අපිට දකින්නට පුළුවන්. ලෝක කාන්තා දින සැමරුම වෙනුවෙන් තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. ජාත්‍යන්තර කාන්තා දිනය අදට යෙදී තිබෙනවා. ඇයට ශක්තිය, දයේ ප්‍රගතිය බැයින් මෙවර කාන්තා දින ප්‍රධාන සැමරුම් උත්සවය ජනාධිපති රනිල් වික්‍රමසිංහ, අගමැති දිනේෂ් ගුණවර්ධන, කාන්තා හා ළමා කටයුතු රාජ්‍ය ඇමතිනිය ගීතා කුමාරසිංහ මහත්මීන්ගේ ප්‍රධානත්වයෙන් බත්තරමුල්ල වෝටර් සේජ් හෝටලේදී අද පෙරවරු 10ට පැවැත්වෙනවා කියලා තමයි ඒ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ. ගෙලි නිවුස් පත්තරෙත් ඒ සම්බන්ධයෙන් වාර්තා කරනවා මරියලා. Actually, we have messages from the President and the Prime Minister this morning. Sri Lankan women are making significant stride in the country's economy.
President Ranil Wickremesinghe said in his message on International Women's Day, Sri Lankan women are making significant strides in the nation's economy today, leveraging their expertise, skills and professionalism to exceed conventional boundaries. President Wickremesinghe said in his International Women's Day message, their multifaceted roles within the families and societies are a source of pride for our nation. Now, the Prime Minister also made his message on International Women's Day. He said the woman in Sri Lankan society always held a unique position. She was the pride of the nation on past occasions. She has ruled the nation and took the leadership in politics and in many other spheres in society. The woman who acts steadfastly in the face of crises is the strength of the family, society and the country. ඒත් එකම මව්බිම පුවත්පතේ අනුසරස්ථලයකට අවධානය යොමු කරමු. කාන්තා දිනේට ශ්‍රී ලංකා පොලිසියෙන් වැඩසටහන්. කීර්ති මෙන්ඩිස් තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. ජාත්‍යන්තර කාන්තා දිනයට සමගාමීව ඇයට ශක්තිය, දැයට ප්‍රගතිය සහ කාන්තාව ආරක්ෂාව හා නීතිය යන මැයින් වැඩසටහන් දෙකක් ශ්‍රී ලංකා පොලිසිය විසින් අද සංවිධානය කරලා තිබෙනවා කියලා වාර්තා කරනවා. මේ පිළිබඳ අතුල් පිටුවේ මේ විදිහට වාර්තා කරනවා. කාන්තා ආරක්ෂාව හා නීතිය යන තේමාව යටතේ ප්‍රජා පොලිස් කොට්ටාසය විසින් පවත්වනු ලබන වැඩසටහන පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ ප්‍රධානත්වයෙන් අද උදෑසන මරදාන නාලන්දා විද්‍යාලීය මලනසේකර ශ්‍රවණාගාරයේදී පැවැත්වෙනවා. මෙහිදී කාන්තා ආරක්ෂාව හා නීතිය යන මැයින් ප්‍රජා පොලිස් කොට්ටාසේ ස්ථානාධිපති ප්‍රවීණ දේශක ප්‍රධාන පොලිස් පරීක්ෂක මනෝජ් සමරසේකර මහතා විසින් විශේෂ දේශනයක්ද පවත්වනු ලබන අතර ඒ සඳහා ශ්‍රී ලංකා පොලිසිය, ත්‍රිවිධ හමුදාව, විශේෂකාර බලකාය, සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව සහ හෙද කාර්ය මණ්ඩලයේ නිලධාරීන්ද සහභාගී වීමට නියමිතයි කියලා තමයි වාර්තාව අරගෙන එන්නේ. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් ඩෙලි නිවුස් පත්තරේ අනුසිරස්තලයක් වෙතට. Relief program for women burdened by microfinance loans. On the occasion of International Women's Day, Women and Children's Affairs State Minister Geetha Kumarasinghe noted that a special relief program will be started to protect and guide women who are burdened with microfinance loans. The State Minister said this at a press conference held at the Government Information Department to raise awareness on the occasion of International Women's Day, which falls today. And now let's make our way to the Aruna newspaper. අරුණ පුවත්පතේ අනුසරස්ථලයකින් මේ විදිහට වාර්තා කරනවා. විදුලි බිල ගෙවන්න ඔන්ලයින් ණය. සාලී කුමාර ගුණසේකර තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. අන්තර්ජාලය ඔස්සේ මාර්ගගත ක්‍රමයට ණය මුදල් නිකුත් කරන ආයතන විසින් විදුලි බිල්පත් ගෙවීම සඳහා ණය මුදල් ලබා දීමේ වැඩපිළිවෙලක් ආරම්භ කරලා තිබෙනවා මේ වෙනකොට. මහ බැංකුවේ ලියාපදිංචි නොවන මෙම මූල්‍ය ආයතන විසින් අධික පොලි අනුපාතය යටතේ පසුගිය කාලයේදී මාර්ගගත ක්‍රමයට ශනික ණය මුදල් නිකුත් කරනු ලැබුවා. විදුලි බිල්පත් නොගෙවීම නිසා විදුලිය විසන්ධි කිරීමේදී නැවත සැකසුම් ගාස්තු පොලියක්ද සහිතව ගෙවීමට සිදුවන බැවින් අනවශ්‍ය වියදමක් නොමැතිව විදුලි බිල ගෙවීම සඳහා මෙම ණය මුදල් නිකුත් කරන බව අදාළ ආයතන විසින් සමාජ මාධ්‍ය ජාලා තුළ දැන්වීම් පළ කරලා තිබෙනවා කියලා තමයි අරුණ පුවත්පතේ අනුසරස්ථලයකින් වාර්තා කරන්නේ. ඩෙලි නිවුස් පත්තරෙත් අනුසරස්ථලයකට අවධානය යොමු කරන්නට පුළුවන්. Relief for new electricity connections, prepaid card will be coming soon. Power and Energy Minister Kanchana Vijayasekara yesterday said that a new method of paying 25% of the total amount spent for a new electricity connection and paying the remaining amount in installments will be introduced soon. මරියලා ඊයේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් අපි පුවතක් උපුටා ගන්නවා. නව විදුලි සබඳතා ලබා ගැනීමේදී මුල්ම 25%ක මුදලක් ගෙවීමටත් පසුව ඉදිරි මුදල කොටස් වශයෙන් ගෙවීමටත් අවශ්‍ය පහසුකම් සලසා දෙන බව අමාත්‍ය කංචන විජේසේකර මහතා ප්‍රකාශ කරනවා. අමාත්‍යවරයා ඊයේ දවසේදී පාර්ලිමේන්තුවේදී මේ බව කියා සිටියා කියලා වාර්තා කළා. අපි ඊයේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් අපිට දැන් බලන්නට පුළුවන් මේ සම්බන්ධයෙන් තොරතුරු. ඉතාමත් අසරණ දිලිඳු අයගේ විදුලිය විසන්ධ කිරීමේදී රුපියල් 400ට 500ට 600ට වගේ විදුලිය විසන්ධ කිරීම සිද්ධ වෙනවා. හැබැයි නැවත විදුලිය ලබා දීමේදී රුපියල් 3000ක් වැනි මුදලක් අය කරනවා. අඩු ගානේ මේක රුපියල් 500කටවත් අඩු කරලා දෙන්න කියන ඉල්ලීම කරේ මේ. මම පිළිගන්නවා ඔබතුමා කියන කාරණාව. ඒ අපහසුතාවයට පත්වීම නිසාම පසුගිය කාලේ අපි ප්‍රතිපත්ති තීන්දුව දෙකක් ගත්තා. එවැනි ඉතාමත්ම සුළු විදුලි බිල් තියෙන පිරිස්වල විදුලිය විසන්ධි කිරීමකින් තොරව ඔවුන්ට යම් කාලයක් ලබා දෙන්න ඒක පියවීම සඳහා. ඒ වගේම රුපියල් 3000ක වගේ පමණ තිබුණු නැවත
සම්බන්ධතාවය ලබා දීමේ මුදල රුපියල් 1300කට අපි පහුගිය අවුරුද්දේ ගෙනාවා. ඊට අමතරව මේ අවුරුද්දේ ඉඳලා ඒක රුපියල් 800ක් දක්වා අඩු කරන්න අපි කටයුතු කරලා තියෙනවා. මොකද අපිට මේ විසන්ධි කිරීමේදී අපිට මුදල් එකතු කරගන්න බැරි වුණොත් විසන්ධි කිරීමට යන පුද්ගලයන්ට මේ වියදම් ආවරණය වෙන ආකාරයට තමයි කටයුතු කරලා තියෙන්නේ. නමුත් අපි උපදෙස් ලබා දීලා තියෙනවා විදුලි බල මණ්ඩලයේ මේ වන විට සියලුම ප්‍රාදේශීය කාර්යාලවලට විශේෂයෙන්ම දීර්ඝ කාලයක් ඔවුන් ගෙවා හැරීම පැහැර හරින්න නැතුව ඒක නිසි ආකාරයෙන් ගෙවාගෙන අවිල්ලා අවසාන මාසේ හෝ මාස දෙකේ පමණක් ඒ තත්ත්වය උදා වෙලා තියෙනවා නම් යම් විශේෂිත හේතුවක් නිසා ඔවුන් පිළිබඳව යම් කිසි ආකාරයක සහන කාලයක් ලබා දීලා ඒ කටයුත්ත සිදු කරන්න කියලා. ඒ නිසා මේ විසන්ධි කිරීම කියන ප්‍රමාණය අඩු කරගෙන තියෙනවා. මේ මීටර 25 තුල පමණක් කණුවක් නොදා විදුලිය ලබා දෙන වෙලාවට අඩු ආදායම් ලාභීන්ට ඇත්තමේතු ගත වෙන වියදම් වෙන මුදල පමණක් අරගෙන විදුලිය ලබා දෙන වැඩ පිළිවෙල කරන්න පුළුවන්ද කියන එක අහනවා. ඉතාමත්ම ග්‍රාමීය ප්‍රදේශවල විදුලි රැහැන් ගෙන යාම සඳහා දීර්ඝ ආයෝජනයක් කළ යුතුව තිබෙනවා. නමුත් අපි තීන්දුවක් අරගෙන තියෙනවා මහජන උපදෙස් කොමිසමත් එක්ක දන්වලා තියෙනවා. තමන්ගේ නිවස අසලට එනකම්ම තියෙන කාර්යභාරය විදුලි බල මණ්ඩලයෙන් කළ යුතුයි. උන්ගේ මායිමේ ඉඳලා ගන්න ටිකට තමයි අපි විදුලි සම්බන්ධතාවය වෙනුවෙන් අය කරගත්ත යුතුයි කියලා. ඒ නිසා ඒ අනුව දැන් අලුත් ඒ ක්‍රමවේදය ක්‍රියාත්මක කරනවා. ඊට අමතරව අපි අලුත් තීන්දුවක් අරගෙන තියෙනවා. ඒක මම හිතන්නේ දැනුම් දීම කරයි දැනුවත් කිරීම මොකද අධ්‍යක්ෂක මණ්ඩලය අනුමත වෙලා ඒක දැනුවත් කිරීම කරන්න වෙනවා ඉදිරි සතිය ඇතුලේ. නව සම්බන්ධතාවයක් ලබා ගැනීමේදී සම්පූර්ණ මුදල ගෙවන්නේ නැතුව ඒ රුපියල් 51000ක් කියලා තමයි දැන් තියෙන්නේ. නමුත් ඒක අඩු වෙලා තියෙනවා දැන් රුපියල් මම හිතන්නේ 35000ක් 40000ක් අතර මුදලකට. ඒ මුදලෙන් 25%ක් පමණක් ගෙවලා ඉතිරි කොටස් වාරික 10කින් හෝ 12කින් ගෙවන්න පහසුකමක් දැන් විදුලි බල මණ්ඩලයෙන් හඳුන්වා දෙන්න කටයුතු කරමින් ඉන්නවා. ඒක විදුලි සම්බන්ධතාවයන් වෙනුවෙන් පමණක් නෙවෙයි අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම දැන් කර්මාන්ත ශාලා වගේ දේවල් වලට විශාල ආයෝජනයක් කරලා තමයි කර්මාන්ත ශාලාව පිහිටවන්නේ. නමුත් විදුලි සම්බන්ධතාවය ගන්න ගියාම ට්‍රාන්ස්ෆෝමර් එකක් ගන්න ඒ අර බල්ක් සප්ලයි එක ගන්න තව ලක්ෂ 40ක් 50ක් වැය කරන්න සිද්ධ වෙනවා. අන්න ඒ යන මුදලත් කොටස් වශයෙන් ගෙවීම සඳහා වැඩපිළිවෙලක් විදුලි බල මණ්ඩලය විසින් ඉදිරි මම හිතන්නේ සතිය දෙක ඇතුළත හඳුන්වා දෙයි. ඒක අනුමැතිය ලැබිලා තියෙන්නේ. ඒක දැනුවත් කරන්න තියෙන්නේ ඒ කටයුත්ත. විදුලි බල මණ්ඩලයේ ආදායම බිලියන 156යි ඔක්තෝබර් ඉඳලා දෙසැම්බර් දක්වා යම් ගාස්තුවක් තව අඩු කළ හැකි නේද කියන අදහස මගේ තියෙනවා. මොකද ඔක්තෝබර් විදුලි බිල වැඩි වීමෙන් විතර බිලියන 21ක ලාභයක් ලැබුවා කියලා තියෙනවා. මොකද අපි බැංකු වලින් ණය ගන්නවා. ඒ ණය වලින් අපි අපේ මෙහෙයුම් කටයුතු කරගෙන යනවා. ආයේ බැංකු දෙකත් අමාරු වැටෙනවා. මේ තියෙන තත්ත්වය තමයි පහුගිය දීර්ඝ කාලයක් තිස්සේ පවත්වාගෙන ආවේ. අපේ මූල්‍ය වේදම් විතරක් තිබුණා මේ ලබාගත් ණය වෙනුවෙන් මාසෙකට රුපියල් බිලියන 6ක්. ඒතර මේ රුපියල් බිලියන 6 මුදල තමයි දැන් අපි රුපියල් බිලියනයක් දක්වා අඩු කරගෙන තිබෙන්නේ පහුගිය අවුරුද්දේ ලැබිච්ච ප්‍රතිලාභය තුලින්. ඒ වගේම මේ වසර තුල ලබා දෙන්න පුළුවන් ඒ ප්‍රතිලාභයක් ලැබුණ නිසා අපි පහුගිය ගෙවීම් කරලා තියෙන නිසා ඒ ලබා දෙන්න පුළුවන් උපරිම ප්‍රතිලාභය තමයි මම අපි යෝජනා කරලා තියෙන්නේ. තම ආණ්ඩුව බාර ගන්නවා කියලා තියෙනවා. නෑ ජනතාවට සහන දෙන්න විදුලි බල මණ්ඩලයේ විදුලි බල මණ්ඩලයේ මන්ත්‍රීතුමා ඔබතුමා නොදැනුවත්ව කතා කරන්න එපා. විදුලි බල මණ්ඩලයේ බිලියන 650කට වැඩි මුදලක් මහා භාණ්ඩාගාරය අරගෙන තියෙනවා. මේ බිලියන 80ක 90ක පමණ මුදලක් ඉතුරු වෙලා තිබුණේ සැපයුම් කරුවන්ට ගෙවන්න තිබුණු මුදල් තමයි තිබුණේ. නමුත් බැංකු වලට තිබිච්ච khනිජ තෙල් නීතිගත සංස්ථාවට ගෙවන්න තිබිච්ච මේ වැඩි ආයතන වලට තිබුණු රුපියල් බිලියන 650කට වැඩි මුදලක් මහා භාණ්ඩාගාරය ගත්ත 2023 ඔවුන්ගේ වගකීම හැටියට. එහෙම අරගෙන තමයි මේ ඉඩක් හදලා දුන්නේ. ඒ ඉතුරු වෙච්ච කොටස අපි ගෙවන්න ඕන. දැනුවත් කරන්නට ඕන අග්‍රාමාත්‍යතුමාවත් පරාටේ නීතිය පිළිබඳ කැබිනට් එක ගත්ත තීන්දුව අද ක්‍රියාත්මක කරන්නේ නැහැ. වාණිජ්‍ය බැංකු පද්ධතිය ඒ తాවකාලික අත්හිටුවීම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දෙසැම්බර් 15 වෙනකන් අත්හිටුවා. කරුණාකරලා මහ බැංකුව ලව්වලා චක්‍රලේඛයක් නිකුත් කරවන්න මේ පරාටේ එක්සිකියුෂන්ස් ක්‍රියාත්මක කරලා දීපල වෙන්දේසිය සම්පත් වෙන්දේසිය වහ අත්හිටවන්නේ කියලා. ඒක දැන් නීති කෙටුම්පත් සම්පාදකට යොමු කිරීම සහ ඒ කටයුතු කරලා තිනවා. ඒ කටයුතු සිදු වෙලා එනතේ මහ බැංකුවට තියෙනවා බැංක් සුපර්විෂන් බ්‍රාන්ච් එකක්. ඒතර බැංක් සුපර්විෂන් බ්‍රාන්ච් එක හරහා සීලම වාණිජ්‍ය බැංකු සුපරීක්ෂා කිරීමේ බලය ඇයට තියෙනවා. ඒ නිසා මහ බැංකුවට ඒ අනුව උපදෙස් දෙන්නයි කියලා හිටන් ඒ කටයුතු සිදු වෙලා එනතේ ඒගොල්ලන්ට කාලයක් දෙන්නයි කියන එක තමයි තියෙන්නේ. ඒක මම මුදල් අමාත්‍යාංශය අවධානයට යොමු කරනවා. ඇමෙන්ඩ්මන්ට් එකක් ගේන්න යන කාල පරාසය තුල සස්පෙන්ඩ් අගමැතිතුමා මේගොල්ලෝ යනවා මේ ශීඝ්‍රගාමී ගමනක පරාට එක්සිකියුෂන්ස් ක්‍රියාත්මක කරලා මේ ඉරකඩම් ටික වෙන්දේසි කරන්න. එතකොට ඇමෙන්ඩ්මන්ට් එක එනකොට ඔක්කොම ඉවරයි. පැමිණි එකඟතාවයේ අනුව මේ తాවකාලික අත්හිටවන්න මාස කිහිපයකට තීරණයක් අරන් තියෙනවා. ඒක ක්‍රියාත්මක කිරීමට වහාම බලලා අපි මැදිහත් වෙන්නට ඕනේ පාර්ලිමේන්තුවේ හැටියට කියන එකත් මම කියන්න ඕන. මොකද මුදල් කොමිටිය වලටත් මේ බලතල තියෙනවා ගෙන්වා මැදිහත් කරවා ගැනීම. ඒ විදිහට තමයි මේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් අපි තොරතුරු අරගෙන ආවේ. අපිට දැන් යන්නට පුළුවන් දිනමෙන පුවත්පතේ අනුශාසන ස්ථලයක් වෙතට.
කොටුව දුම්රිය පොලේ විද්‍යුත් කාලසටහන් ප්‍රදර්ශන සේවාව ආරම්භේ. කොළඹ කොටුව දුම්රිය ස්ථාන පරිසරයේ දුම්රිය මගින්ගේ පහසුව වෙනුවෙන් අභිනවයෙන් ස්ථාපනය කරන ලද විද්‍යුත් කාලසටහන් ප්‍රදර්ශන සේවාව ප්‍රවාහන මහාමාර්ග හා ජනමාධ්‍ය අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. දුම්රිය ස්ථානයේ ප්‍රධාන පිවිසුම අසල දුම්රිය ස්ථානයෙන් පිටත මගීන්ට සහ දුම්රිය ස්ථානයේ ඇතුළත මගීන්ට දර්ශනය වන ප්‍රධාන තිර දෙකක් සහ දුම්රිය ස්ථානය තුළ පිහිටුවා ඇති තිර 7ක් මගින් දුම්රිය කාලසටහන් පිළිබඳ ජනතාව දැනුවත් මේ තුළින් සිදු කරා කියලා තමයි ඡායාරූප සමගින් තොරතුරු වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් ඒ සම්බන්ධයෙන් වාර්තා කරනවා Daily News පුවත්පතේ. The digital train schedule screen at the 4th station. Transport, Highways and Mass Media Minister Dr. Bandula Gunawardena yesterday commissioned new digital customer information screen to display information about train arrivals and departure times, delays, platform numbers, route maps and service disruptions for the benefit of commuters at the Colombo Fort railway station premises yesterday. Accordingly, commuters are informed about the train schedules by two main digital screens which are visible to the passengers outside the station, which have been set up near the main entrance of the station. Now, this project is being implemented with the contribution of a private advertising agency. අරටුම් පොත්පතේ ඇතුල් පිටුවක පුවතක් තමයි මම උපුටා ගන්නේ. තායි ශ්‍රී ලංකා නිදහස් වෙනද ගිවිසුමට එරෙහි පෙත්සමක්. KS උදේකුමාර තමයි මේ සම්බන්ධයෙන් වාර්තාව අරගෙන ඉන්නේ. ශ්‍රී ලංකාව සහ තායිලන්තයේ අතර අත්සන් කර ඇති නිදහස් වෙනද ගිවිසුම ක්‍රියාත්මක වීම වැළැක්වීමේ නියෝගයක් ඉල්ලා ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ වෘත්තිකයන්ගේ සම්මේලනයේ සභාපති කපිල රේණුක පෙරේරා විසින් ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කර තිබෙන බව සඳහන් කරනවා. එහි වග උත්තරකරුවන් ලෙස ජනාධිපතිවරයා වෙනුවෙන් නීතිපතිවරයා අගමැතිවරයා ඇතුළු අමාත්‍ය මණ්ඩල සමාජිකයන් මුදල් සහ වෙළඳ අමාත්‍යාංශවල ලේකම්වරුන් ඇතුළු 27 දෙනෙකුගේ නම් ඇතුළත් කළ කියලා වාර්තා කරනවා. පෙත්සම්කරු කියා සිටින්නේ ශ්‍රී ලංකාව සහ තායිලන්තයේ අතර නිදහස් වෙළඳ ගිවිසුමක් අත්සන් කිරීම සඳහා අමාත්‍ය මණ්ඩලය විසින් ජනවාරි මාසයේ 24 වෙනිදා ජනාධිපතිවරයාට අනුමැතිය ලබා දුන් බව තමයි KS උදේකුමාර ඒ සම්බන්ධයෙන් වාර්තාව අරගෙන ඉන්නේ. The Morning පුවත්පතේ අනුස්සරස්ථලයකටයි අවධානය ලබා දෙන්නේ. Cabinet approval sought to distribute sanitary napkins to schoolgirls. The Education Ministry awaits the approval of the Cabinet of Ministers to provide sanitary items, including sanitary napkins, to school girls, free of charge, said the Education Minister, Attorney Dr. Susil Premajantha. The Leader of the House made these remarks in the Parliament yesterday in response to a question raised by the Samagi Janabalawegya and opposition leader Sajid Premadasa regarding the progress of the said project. මරියලා අපි දන්නවා අගය කළ යුතු තැන අනිවාර්යයෙන්ම අගය යුතුයි. ඒ සම්බන්ධයෙන් පුවතක් මේ විදිහට වාර්තා කරනවා. කොත්මලේ ඔයට පැන්න කාන්තාව බේරාගත් හමුදා සෙබලා ඇගයේ. ඉන්දික හේවා විතරණ තමයි මේ සම්බන්ධයෙන් වාර්තාව අරගෙන එන්නේ. සියදිවි හානි කර ගැනීමේ අරමුණින් කොත්මලේ ජලාශයට පැන දිය ගිලිමින් සිටි කාන්තාවකගේ දිවි බේරා ගැනීමට කටයුතු කළ යුද්ධ හමුදා විශේෂ බලකායේ ලානස් කෝප්‍රල් එච් ප්‍රභාත් මහතාට ප්‍රශංසා පදක්කම පිරිනමා තිබෙනවා කියලා වාර්තා කරනවා. මෙම සෙබලා තම පුද්ගලික අවශ්‍යතාවයක් සඳහා තලව කැලේ නගරයට යමින් සිටින අතර ඉහළ කොත්මලේ ජලාශය අතරින් ගමන් කරද්දී ඇසුණු හඬක් පිළිබඳ සෝදිසි කරලා තිබෙනවා. කාන්තාවක් අඩි 20ක පමණ ඉහළ සිට කොත්මලේ ජලාශයට පැන ඇති බව තමයි ඒ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් දිනමින පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට අවධානය ලබා දෙන්නට පුළුවන්. ග්‍රාම නිලධාරී සේවා ව්‍යවස්ථාවක් වැටුප් ප්‍රශ්නය ඇතුළු ගැටලු රසකට විසඳුම්. නුවන් කොඩිකාර තමයි මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ. ඇතුල් පිටුවෙත් මේ සම්බන්ධයෙන් මේ විදිහට තොරතුරු වාර්තා කරනවා. ග්‍රාම නිලධාරීන් සඳහා නව සේවා ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීමට අදාළ කැබිනට් සංදේශයට රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා පළාත් පාලන ඇමතිවරයා ලෙස අගමැති දිනේෂ් ගුණවර්ධන, සුදේශ කටයුතු රාජ්‍ය ඇමති අශෝක ප්‍රියන්ත මහත්වරුන් අත්සන් කරලා තිබෙනවා. එම සංදේශය ඉදිරියේදී පැවැත්වෙන කැබිනට් මණ්ඩලයකට ඉදිරිපත් කර අනුමැතිය ලබා ගැනීමට කටයුතු කරන බව සුදේශ කටයුතු රාජ්‍ය ඇමති අශෝක ප්‍රියන්ත මහතා ඊයේ දිනේදී ප්‍රකාශ කරලා තිබෙනවා. ඒත් එක්කම සඳහන් කරනවා දීර්ඝ කාලයක සිට ග්‍රාම නිලධාරීන් කළ ඉල්ලීම් සැලකිල්ලට ගනිමින් සේවා ව්‍යවස්ථාව සකස් කළ බවත් එමගින් ග්‍රාම නිලධාරීන්ගේ වැටුප් ප්‍රශ්න ඇතුළු ගැටලු රසකට සාධනීය විසඳුම් ලැබෙන බව තමයි මේ මහතා සඳහන් කරන්නේ. මරියලා ඒත් එක්කම අපිට යන්නට පුළුවන් ඩේලි මෝර්නින් පොත්පතේ අනුස්තිරස්තලයක් වෙතට.
COPA and COP chairs have been appointed. State Minister Lasantha Alagiyawanna has been elected as a new chairperson of the Committee on Public Accounts. Meanwhile, government parliamentarian Rohitha Abegunawardena has been elected the chairperson of the Committee on Public Enterprises. ඒත් එකම අද පුවත්පතේ ප්‍රධාන අනුසිරස්තලයකට අපිට යන්නට පුළුවන්. කෝප් සභාපති රෝහිත, කෝපා සභාපති අලකියවන්න කියලා තමයි වාර්තා කරන්නේ. මේ වාර්තාව අරගෙන ඉන්නේ දිනේෂ් සමරකෝන්. පාර්ලිමේන්තුවේ පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාවේ නව සභාපතිවරයා ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා වැඩි ඡන්දයෙන් තේරීපත් වුණා. ඒ මහතා තේරීපත් වූයේ නවවැනි පාර්ලිමේන්තුවේ 5 වෙනි සභාවාරය සඳහා පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාවේ පළමු රැස්වීම ඊයේ දිනේදී පැවැත්වුණා. ඒ අතරතුර කියලා තමයි සඳහන් කරන්නේ. මෙහිදී සභාපති ධූරය සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන රෝහිත අබේගුණවර්ධන සහ ගාමිණී වලේපොඩ යන මහත්වරුන්ගේ නම් යෝජනා වෙලා තිබෙනවා. රෝහිත අබේගුණවර්ධන මහතාගේ නම පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දානන්ද අලුත්ගමගේ මහතා විසින් යෝජනා කළ අතර පාර්ලිමේන්තු මන්ත්‍රී සංජීව ඉදිරිමාන්න මහතා විසින් ස්ථීර කළා කියලා තමයි සඳහන් කරන්නේ. මරියලා ඒ සම්බන්ධයෙන් ඊයේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් වාර්තා කළේ මේ විදිහට. පාර්ලිමේන්තුවේ පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාව හෙවත් කෝප් කමිටුවේ නව සභාපතිවරයා තෝරා ගැනීමේදී රෝහිත අබේගුණවර්ධන ගාමිණී වලේබොඩ යන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ නම් යෝජනා වුණා. එෙහිදී රෝහිත අබේගුණවර්ධන මහතා වැඩි ඡන්දයෙන් සභාපතිවරයා ලෙස තේරීපත් වුණා. නවවන පාර්ලිමේන්තුවේ 5 වන සභාවාරය සඳහා කෝප් කමිටුවේ පළමු රැස්වීමද නව සභාපතිවරයාගේ මූලිකත්වයෙන් පැවැත්වුණා. මේ අතර පාර්ලිමේන්තුවේ රජයේ ගිණුම් පිළිබඳ කාරක සභාව හෙවත් කෝපා කමිටුවේ සභාපතිවරයා ලෙස පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන්ගේ යෝජනා ස්ථිරත්වයෙන් රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගියවන්න මහතා තේරීපත් වුණා. ඒ විදිහට තමයි තොරතුරු අරගෙන ආවේ. ඊළඟට අපිට යන්නට පුළුවන් සිලෝන් ටුඩේ පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට. Lankan chefs return after catering for the Ambani wedding. Now, 13 chefs who were handpicked from Sri Lanka to cater for the wedding festivities of the youngest son of Indian billionaire and businessman Mr. Mukesh Ambani returned to the country yesterday morning via the Bandaranaike International Airport in Katunayake. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් අද පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට ව්‍යවස්ථාදායක සභාව ගනු ලැබූ තීන්දුව ගැන ලේඛන ඉදිරිපත් කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිපතිට අවසර කියලා තමයි බුද්ධිමාල් රුබේරු මේ වාර්තාව අරගෙන එන්නේ. අභියාචනාධිකරණ සභාපති විනිසුරු නිශංක බන්දුල කරුණාරත්න මහතා ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරයෙකු වශයෙන් පත් කිරීම ප්‍රතික්ෂේප කිරීමට ව්‍යවස්ථාදායක සභාව ගනු ලැබූ තීන්දුව සම්බන්ධ ලේඛන ඉදිරිපත් කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිපතිවරයාට අවසර ලබා දී තිබෙනවා. ව්‍යවස්ථාදායක සභාවේ තීරණය අභියෝගයට ලක් කරමින් නීතිඥවරයෙකු විසින් ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සමක් අධිකරණයේ හමුවේ සලකා බැලූ අවස්ථාවේදී ශ්‍රේෂ්ඨාධිකරණය එලෙස අවසර දුන්න කියලා තමයි බුද්ධිමාල් රුබේරු මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් ඩේලි මිරර් පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට. Now, experts renew the call for increased focus on global trade. For Sri Lanka to remain competitive in the global market, strong efforts are needed to explore and leverage agreements strategically to be competitive with countries such as Vietnam, Thailand, Malaysia, China and Singapore, the Ceylon Chamber of Commerce said in a statement. In doing so and achieving improved access to international markets, Sri Lanka will be able to witness an 8 to 9% economic growth, Chamber Chief Mr. Duminda said, while pointing out that depending 2 to 3% growth is not good enough. මේ සම්බන්ධයෙන් ඊයේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් අපි වාර්තා කළා. ශ්‍රී ලංකාවේ ආර්ථිකය යලි යථා තත්ත්වයට පත්වීම සතුටට කරුණක් බව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ශ්‍රී ලංකාව සඳහා වන ජ්‍යෙෂ්ඨ දූත මණ්ඩල ප්‍රධානී පීටර් බ්‍රෝ මහතා පවසනවා. එම නියෝජිත කණ්ඩායම සහ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා අතර අද මුදල් අමාත්‍යාංශයේදී විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා කියලා තමයි අපිට දැන් බලන්නට පුළුවන්කම ලැබෙන්නේ. සාකච්ඡාවේදී පීටර් බ්‍රුව මහතා සඳහන් කළේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග වන වැඩසටහන නිසි ලෙස මේ වන විට ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වන බවයි. එය එසේ ක්‍රියාත්මක වෙමින් ශ්‍රී ලංකාවේ ආර්ථිකය යලි යථා තත්ත්වයට පත්වීම ආරම්භ වීම ගැන සතුටට පත්වන බවයි ඒ මහතා කියා සිටියේ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග වන වැඩසටහන් ක්‍රියාත්මක කිරීම වෙනුවෙන් ශ්‍රී ලංකා බලධාරීන්ගේ කැපවීම සම්බන්ධයෙන්ද ඒ මහතා ස්තුතිය පළ කළා. මෙම කැපකිරීම ධනාත්මක වෙනසක් ඇති කිරීමට උපකාරී වන බව
බවද ඒ මහතා කියා සිටියා. මෙරට බිඳවැටුණු ආර්ථිකය යළි ගොඩනැගීම වෙනුවෙන් රජය ආරම්භ කළ වැඩපිළිවෙල සාර්ථකව ඉදිරියට ගෙන යාමට කැපවී සිටින බවයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මෙහිදී ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාවේ මූල්‍ය ස්ථාවරත්වය ව්‍යුහාත්මක ප්‍රතිසංස්කරණ සහ අනාගත දැක්ම කෙරෙහිද සාකච්ඡාවට ලක් වූ අතර මෙරට ආර්ථික ක්‍රියාකාරීත්වයේ විවිධාංශ පිළිබඳවද විමසා බැලුණා. ආර්ථික අභියෝගයන්ට මුහුණ දීමේදී සහ තිරසර ආර්ථික වර්ධනයක් ළඟා කර ගැනීමේදී දෙපාර්ශ්වය අතර අඛණ්ඩ සහයෝගීතාවයේ වැදගත්කමද මෙහිදී අවධාරණය කෙරුණා. මේ විදිහට තමයි ඊයේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශනයේ සම්බන්ධයෙන් තොරතුරු උපුටා ගත්තේ. ඊළඟට අපිට යන්නට පුළුවන් ලංකාදීප පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට රාජ්‍ය සංගීත සම්මාන උළෙලේ සඳහන් වෙනවා ඡායාරූප සමගින් තොරතුරු කිහිපයක්. මෙරට සංගීත ශාස්ත්‍රයේ විශිෂ්ටතම නිර්මාණ සහ ශිල්පීන් නැගීම සහ දිරිගැන්වීම ප්‍රධාන අරමුණ කරගෙන සංවිධානය කළ මෙවර රාජ්‍ය සංගීත සම්මාන උළෙල කොළඹ නෙළුම් පොකුණ එලිමහල් රංගපීඨයේදී පෙරේදා පස්වරුවේ පැවැත්වුණා. එෙහිදී ජීවිතයේ එක්වරක් පමණක් පිදෙන සංගීතාභිමානනීය සම්මාන බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍ය විදුර වික්‍රමනායක මහතා විසින් ප්‍රවීණ සංගීතවේදීන් වන දේවානන්ද වෛද්‍යසේකර සහ ඇන්තනී සුරේන්ද්‍ර යන මහත්වරුන්ට පිරිනමනු ලැබූ අවස්ථාව සහ ප්‍රවීණ සංගීතවේදී ආනන්ද වීරසිරි මහතා විශිෂ්ටතම ගේයපද රචකයා සම්මානය සුජිත් ප්‍රසංග මහතාට පිරිනැමූ අවස්ථාව ඡායාරූප සමගින් තොරතුරු වාර්තා කරනවා. තවත් බොහෝ තොරතුරු ඔබත් සමග බෙදා හදා ගන්නට අපිට හැකියාව තිබෙනවා. ඊට කලින් කෙටි විරාමයක් ගමු. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය ටෙස්ටමෝල් ඩබල් වාසි පැක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි එන් ග්‍රෑම් 450ක්ම රුපියල් 780යි. මගේ ලෝකය මගේ විදිහට සරසන්න කාන්තා රන්ගිනුම් ලංකා බැංකුවෙන්. රට දිනවන වාසනාව ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැය. NIBM powering great minds. මගේ ලෝකය දිනමී කාන්තා රන්ගිනුම් ලංකා බැංකුවෙන්. සසිරි දැන් තෑගි සුපිරි. වෙළඳපොලේ වැඩිම දෙලක්ෂපතියන් බිහි කරන ලොතරැය සසිරි. අංක 3ක් කලපා ලේසියෙන්ම දිනන්න. සසිරි රට දිනවන වාසනාව ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැය. බ්‍රූනෝ මේ මොනවද? ඩෙටෝල්. ඒවයි මොකද වෙන්නේ? මොකද වෙන්නේ නැහැ. ඒවයි මොකද වෙන්නේ? මොකද වෙන්නේ නැහැ. මුකුත් වෙන්නේ නැත්තම් හැමදාම ඩෙටෝල් පාවිච්චි කරන්නේ. එහෙම කරන්නේ ලෙඩ රෝග පතුරු වෙන විස බීජ ඈත් කරලා තියාගන්න. එතකොට තමයි ඒවයින් මුකුත් වෙන්නේ නැත්තේ. නිතරම ඩෙටෝල් පාවිච්චි කරන අය ලෙඩ වෙන්නේ අඩුවෙන්. පවුලේ හැමෝගෙම ආරක්ෂාවට ඩෙටෝල් පුරුද්දට හුරු වෙමු. පිරිසිදුම වැසිකිළිය තේරීමේ හාපික් අභියෝගය. කවුද අභියෝගය බාරගන්නේ? සාරංගමේ අපේ. අපි ඒක පිරිසුදු කරන්නේ ඩිටර්ජන්ට් වලින්. අදත් කළා. බලමු. ඒවට තද පැල්ලම් ඉවත් කරන්න බෑ. විෂ බීජ විනාශ කරන්නත් බෑ. ඒ නිසා වැසිකිළිය පිරිසුදු කිරීම විතරක් නෙවෙයි, විෂ බීජ විනාශ කිරීමත් වැදගත්. හාපික් 10 on 10. තද පැල්ලම් ඉවත් කරනවා. විෂ බීජ 99.9%ක්ම විනාශ කරනවා. එකතු වෙමු. අපි අපේ වැසිකිළිය පිරිසුදු කරන ගමන් විෂ බීජ නැති තැනක් කරමු. ලොතරැයිලොව රජ කිරුළ මහජන සම්පත අලුත් ටිකට් පතෙන් දැන් සුපිරි තෑග්ග දෙගුණ වෙලා රුපියල් කෝටි 2ක්, රුපියල් ලක්ෂ 20 පළමු තෑග්ග රුපියල් ලක්ෂ 25ක්, රුපියල් දසදහසේ තෑග්ග 10 ගුණයකින් වැඩි වෙලා රුපියල් ලක්ෂයක්, අවසාන අංක 4ට රුපියල් 15000ක්, පළමු අංකයටත් තෑග්ගක්. ජාතික ලොතරැයි මණ්ඩලයෙන් තෑගි වැඩිම තමයි. දැන් ගොවිසත ලොතරැයියේ ලක්ෂ 10 තෑග්ග ලක්ෂ 20ක් වෙලා, ලක්ෂයේ තෑග්ග 2,50,000ක් වෙලා, 2000 තෑග්ග 5000ක් වෙලා, අනෙක් තෑගි ඩබල් වෙලා. ලක්ෂපති ඩබල් chance අංකය ගලපා ලක්ෂයේ තෑගි 30ක්ම ජීවිතේ දිනන්න ගොවිසතම ගන්න.
ජීවිත රක්ෂණයත් එක්ක කල්පිරීමේදී වැඩි දියුණු රක්ෂිත මුදලයි බෝනස් එකයි අතට ලයිෆ් එකට දාන්න 5ක්. දවස් 7යි ටිකට් 7යි VIP තෑගි තමයි. ලොතරැයි අතර වැදගත් ලකි 7 VIP සමගින් කෝටි 2 වෙලා, ලක්ෂ 10 ලක්ෂ 25ක් වෙලා, ලක්ෂ 2,50,000ක් වෙලා, 2000 තෑග 4,000ක් වෙලා. ලකි 7 VIP ලයිෆ් එකට VIP chance එකක්. 40 හරි නෝටිලු. නෑනේ 40 දී මැචුව වෙනවලු. ස්මාර්ට් වෙනවලු. ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි? මෙගා පවර් තෑගි දැන් ඩබල් වෙලා. සුපිරි තෑගි 3ක්. ප්‍රථම තෑගිය ලක්ෂ 20ක්. ලක්ෂ 2 තෑගි සමග සුපිරි අංකයටත් තෑග්ගා. මෙගා පවර්. සුදේශී කොහොඹ ඔරිජිනල් දැන් වාසිදායක මිලට අඩු කළ මිල රුපියල් 125ක් පමණයි. සන්ලයිට් නව රෝයල් ලැවෙන්ඩර් සුවඳක් සමග සුපිරි සේදුමක්. මවුතුරුල තරම්ම සුවදායි චන්දනාලේප බේබී. අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගයි ඔබ නැවතත් මේ එකතු වෙලා ඉන්නේ. මරියලා ඊයේ දවසේ විශේෂ වැඩක් සිද්ධ වුණා නෙළුම් පොකුණේදී. අපි ඒ පිළිබඳ තොරතුරු කියමු නේද? That's right. Now, yesterday was a special occasion. It was launched, the Press versus Press cartoon book. This was launched yesterday on the 7th of March at the Nelum Pokuna Theatre. This book is actually a wonderful book and it provides insights through cartoons by cartoonists and how they portray President Wickremesinghe's role since his journey for the past few years since he took up the position. Now, there are cartoons criticizing the president as well and positive messages coming in as well. That is the beauty of the book. It includes both good and bad about the president. And the book has a composition of nearly 600 cartoons coming together by different cartoonists. Now, it was also mentioned yesterday that there is not a single cartoon about Senior Professor Maitri Wickremesinghe in this book, and it has also been mentioned that there is no cartoon about her ever mentioned as well. And the beauty of this is also that at the launch, the president appreciated the cartoonists who criticized him and also encouraged him in both good ways, and he also honored them with a plaque and the token of the book as well. It was mentioned yesterday, and to be honest, Nimesh and I had the honor of being invited for the ceremony yesterday, and we were also appreciated and felicitated for recognizing the book as well. Now, this is a copy of the book that we have for you, as you can see, and something interesting is when you open the book, we have now different cartoons, and at the side, so we have it's quite a heavy book. Near each cartoon there is a QR code available, as you can see. Now, when you scan this QR code, you can find the day of the telecast on different channels that it was broadcasted on. For example, if we took this cartoon 2 years ago, when you scan this QR code, you will find the news article that comes along with it on YouTube. So that is some of the interesting things about this book. Quite an interesting section on cartoons coming as well. Over 600, so it's quite a heavy book as well. So a great initiative and great, this really reflects diversity in opinions and brings people together as well. මරියලා ඩෙලි නිවුස් පත්තරේ ඒ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කළා අපිට බලන්න පුළුවන් ඒ සම්බන්ධයෙන් තොරතුරු මරියලා. That's right. Now, it was also reported this morning on the daily newspaper Press versus Press. The cartoon book was launched. This reflects freedom and diversity of opinions. The Nelum Pokuna Theatre in Colombo hosted the launching ceremony of the Press versus Press book yesterday, with President Wickremesinghe presiding over the event. Speaking on the occasion, the president emphasized the importance of such publications in a democratic society, noting that they reflect the freedom and diversity of opinions that exist within the country. මරියලා ඒත් එක්කම තවත් ඩේලි නිවුස් පුවත්පතේ අනුසිරස්ථලයකට අවධානයට ලබා දෙන්නට පුළුවන්.
ඒත් එක්කම අපිට යන්නට පුළුවන් දිවයින පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට රුපියල් 2000කට Tamanගේම මුහුණ මුද්දරයකට අකිත පෙරේරා තමයි මේ වාර්තාව අරගෙන ඉන්නේ. රුපියල් 2000ක් වැය කොට තම ඡායාරූපයේ සහිතව මුද්දරයක් මුද්‍රණය කර ගැනීමේ අවස්ථාව ලබා දීමට ශ්‍රී ලංකා දෙපාර්තමේන්තුව පියවර අරගෙන තිබෙනවා. මේ සම්බන්ධයෙන් වැඩිදුරටත් සඳහන් වෙනවා මේ විදිහට තොරතුරු. ඒ අනුව එම මුද්‍රණයට තම ඡායාරූපයේ සහිත මුද්‍ර 20කින් සමන්විත පත්‍රිකාවක් ලබා ගැනීමේ පහසුව මේ වන විට සලසා ඇති බව තැපැල්පති රුවන් සත්කුමාර මහතා ප්‍රකාශ කළා. මුල් දින කවරයක් සහ මුද්‍රයක් එළි දැක්වීමේ අවස්ථාවට පෙරේදා පෙරවරුවේ කොළඹදී එක්වෙමින් තැපැල්පතිවරයා මේ බව සඳහන් කළා කියන කාරණේ වාර්තා කරනවා. වැඩිදුරටත් අදහස් දක්වමින් තැපැල්පති රුවන් සත්කුමාර මහතා ප්‍රකාශ කරන්නේ තමන්ගේ පින්තූරයේ මුද්‍රයක් මුද්‍රණය කරගන්න දැන් හැකියාව තිබෙනවා කියලා තමයි වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් සිලෝන් ටුඩේ පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට. The HRCSL seeks a copy of the NGO bill. The Human Rights Commission of Sri Lanka has on the 6th of March 2024 written to the Director General of the National Secretariat for Non-Governmental Organizations requesting a copy of draft Non-Governmental Organizations bill and is awaiting a response to this. The HRCSL said they understand that the said bill aims to provide for the registration and the supervision of NGO organizations and to repeal the Voluntary Social Service Organizations Act number 31 of 1980. ඔව් මරියලා ඊයේ දවසේ 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් උපුටා ගන්න පුවතක් තමයි දැන් ඔබට ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ. ජනාධිපති ධුරයෙන් මා නිරපීමේ කුමන්ත්‍රණය යන මෙයින් හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා රචනා කළ ග්‍රන්ථය ඊයේ දිනේදී එළි දැක්වුවා. ඒ කිසිදු උත්සව සභාවක් නොමැතිව කියලා තමයි වාර්තා කරන්නේ. කෙසේ වෙතත් මෙම ග්‍රන්ථය එළි දක්වා කෙටි වේලාවක් තුළ වාර්තාගත අලෙවියක් සිදු වූ බවයි එහි ප්‍රකාශකයන් පවසන්නේ කියන කාරණේ වාර්තා කරනවා. අපිට දැන් බලන්නට පුළුවන් ඒ සම්බන්ධයෙන් තොරතුරු. 2009දී දෙමළ ඊලාම් කොටි සංවිධානයට එරෙහි යුද්ධය ජයග්‍රහණය කළ අවස්ථාවේ සිට ශ්‍රී ලංකාවට එරෙහිව විදේශීය මැදිහත්වීම් උත්සන්න වූ ආකාරයත් 2019 ජනාධිපති ධුරයට තේරීපත් වූ මොහොතේ සිට ඇතැම් දේශීය හා විදේශීය පාර්ශව බලයෙන් පහ කිරීමට මාන බැලූ ආකාරය ඇතුළු සියලු කුමන්ත්‍රණ ගෝඨාභය රාජපක්ෂ මහතාගේ මෙම ග්‍රන්ථයට ඇතුළත් කර තිබෙනවා. මේ නිසා මෙම කෘතිය ශ්‍රී ලාංකිකයන්ට පමණක් නොව විදේශිකයන්ටත් වැදගත් වන බවයි ගෝඨාභය රාජපක්ෂ මහතා සිය ග්‍රන්ථය එළි දැක්වීම සම්බන්ධයෙන් නිකුත් කළ නිවේදනයේ දක්වා තිබෙන්නේ. අද සිට මෙම ග්‍රන්ථය ප්‍රමුඛ පෙළේ පොත් අලෙවිසැල් වලින් සිංහල සහ ඉංග්‍රීසි යන භාෂා දෙකින්ම ලබාගත හැකියි. පිටපත් සංඛ්‍යාව සාමාන්‍යයෙන් 17,500ක් අතර මුද්‍රණය කරලා තියෙනවා. අද දිනේ පමණක් පළවෙනි පැය ඇතුළත අපි පොත් 500ක් පමණ අලෙවි කරලා තියෙනවා. අපිට අපේ අනිත් ශාඛාවලටත් අපි මේ පොත බෙදා හැරලා තියෙනවා. ඒවයිත් හොඳ ප්‍රතිඵල තියෙනවා. අතර මේ පොත රුපියල් 1,800ක් වගේ මිලකට විකුණන්නේ. ඊට අමතරව අපි අනිත් සහෝදර පොත් සමාගම් වලටත් මේ පොත දැනට කිනීමට යවලා තියෙනවා. ඒ විදිහට තමයි තොරතුරු වාර්තා කළේ. මීළඟට අපිට යන්නට පුළුවන් දිනමින පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට සංශෝධන ගේනතුරු පරාටේ නීතිය අත්හිටුවනවා. ස්වර්ණා විජේකෝන් සමගින් සන්ධ්‍යා කරුණාරත්න තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. වැඩිදුර තොරතුරු අපිට බලන්නට හැකියාවක් තිබෙනවා. අවශ්‍ය සංශෝධන පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන තුරු පරාටේ නීතිය අත්හිටුවීමේ කැබිනට් තීරණය වහාම ක්‍රියාත්මක කිරීමට කටයුතු කරන බව අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා පාර්ලිමේන්තුවේදී ඊයේ දිනේදී සහතික වුණා කියලා සඳහන් කරනවා. බැංකු අංශයේ තිබෙන බේරුම් කරන කමිටුව ක්‍රියාත්මක තත්ත්වයට පත් කළ යුතු බවද අගමැතිවරයා අවධාරණය කළා කියලා වාර්තා කරනවා. අගමැති දිනේෂ් ගුණවර්ධන මහතා මේ බව සඳහන් කළේ පවතින පරාටේ නීතිය යටතේ ජනතාවගේ ඉඩම් ඇතුළු දේපල වෙන්දේස කිරීමට වාණිජ බැංකු කටයුතු කරමින් සිටින බවත් එය වැළැක්වීමට ආණ්ඩුව මැදිහත් විය යුතු බවත් සඳහන් කරමින් විපක්ෂ නායකවරයා පාර්ලිමේන්තුවේදී මතු කළ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් කියලා තමයි වාර්තා කරන්නේ. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් ද මෝර්නින් පුවත්පතේ ප්‍රධාන අනුසිරස්තලයක් වෙතට. No underworld threats requiring special protection for the cops. The Ministry of Public Security stated that there have been no reports of incidents of threats to police officers from drug dealers and organised criminals requiring special measures to be taken. Inspector of Police Duminda Jalthitaka, who had recently left the country due to alleged death threats from organised crime gangs targeting him and his family. ඒත් එක්කම අපිට යන්නට පුළුවන් මව්බිම පුවත්පතේ අනුසිරස්තලයක් වෙතට අවධානය යොමු කරන්නට පුළුවන්. සඳහන් වෙනවා මේ ආකාරයට
All right, let's take a look at more news. The Bar Association of Sri Lanka slams lack of consultation on new laws, accusing the government of not properly consulting the relevant stakeholders. තවත් බොහෝ තොරතුරු ඔබත් සමග බෙදා හදා ගන්නට අපි සූදානම්. හැබැයි මේ කෙටි විරාමයෙන් පස්සේ. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය ටෙස්ටමෝල් ඩබල් වාසි පැක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි දැන් ග්‍රෑම් 450ක්ම රුපියල් 780යි. මගේ ලෝකය මගේ විදිහට සරසන්න කාන්තා රන්ගිනුම් ලංකා බැංකුවෙන්. රට දිනවන වාසනාව ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැය. NIBM powering great minds. රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100% සූදානම්. Ceylon Strategic Research Institute. දඟලන එක අඩුවක් නෑනේ. ඉතින් මේ තරම් ලෙඩ රෝග පතුරවන විශ්වවිද්‍යාලයක ඉන්නකොට ඒවයින් ආරක්ෂා කරගන්න. හරි තේරුණා. ඒක නිසායි මම විශ්වාස කරන්නේ ඩෙටෝල් වල ජර්ම් ඩිෆෙන්ස්. එයින් මගේ පවුලේ හැමෝම ලෙඩ රෝග පතුරවන විශ්වවිද්‍යාලවලින් ආරක්ෂා කරනවා. මුළු පවුලේම ආරක්ෂාව තහවුරු කරගන්න නිතරම ඩෙටෝල් පාවිච්චි කරන්න. ඩෙටෝල් 100% sure. ජීවිත රක්ෂණයත් එක්ක කල්පිරීමේදී වැඩි දියුණු රක්ෂිත මුදලයි බෝනස් එකයි අතට ලයිෆ් එකට දාන්න 5ක්. දැන් කරදර ඔක්කොම විසඳන්න හොඳම විසඳුම NLB හදාන්න තමයි. ලග්න 12ටම සුබඵල උදා කර ලක්ෂ 25 සුප්‍රත්‍යාගය ලක්ෂ 30 ලක්ෂ 5 ප්‍රථම ත්‍යාගය ලක්ෂ 10යි අංක 3 හා ලග්නයට දැන් රුපියල් 25000 බලවත් වූ NLB හදහන. හාපික් ශ්‍රී ලංකාවේ අංක 1 වැසිකිලි පිරිසිදුකාරක දීරය මිල අඩු කළා. මිලිලීටර් 500 හාපික් බෝතලයක් දැන් රුපියල් 399ක් පමණයි. දැන් කරදර ඔක්කොම විසඳන්න හොඳම විසඳුම NLB හදාන්න තමයි. ලග්න 12ටම සුබඵල උදා කර ලක්ෂ 25 සුප්‍රත්‍යාගය ලක්ෂ 30 ලක්ෂ 5 ප්‍රථම ත්‍යාගය ලක්ෂ 10යි අංක 3 හා ලග්නයට දැන් රුපියල් 25000 බලවත් වූ NLB හදහන. සුදේශී කොහොඹ ඔරිජිනල් දැන් වාසිදායක මිලට අඩු කළ මිල රුපියල් 125ක් පමණයි. මව්තුරුල තරම්ම සුවදායි චන්දනාලේප බේබි. පෝෂණයයි ශක්තියයි අපිට ගොඩක් වැදගත්. ඒ නිසායි අපි නෙස්ටමෝල්ත් එක්ක දවස පටන් ගන්නෙ. ශක්තියෙන් අරමුණු කරා යන ඔබේ හද ගැස්ම රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100% සූදානම්. From Nestle. කෝටියටේ ධනනිධානය නොතරය දසලක්ෂය ප්‍රථම ත්‍යාගය 20 ලක්ෂය වෙලා රුපියල් ලක්ෂය 3000 100 60 20 තෑගි ඩබල් වෙලා දැන් විශේෂ ඉංග්‍රීසි අක්ෂරය ගැලපීමෙනුත් තෑගි ඒ විතරක්ද ඩබල් chance දිනුම දීමෙන් ලක්ෂය තෑගි රැසක් ජාතියේ මහදන සම්පත ජාතික උතුරේ මණ්ඩලය දන්ත වෛද්‍යවරු නිර්දේශ කර ඇති හඳුන්වා දෙන නව සිග්නල් ස්ට්‍රෝන් ටීත්. ඒ චරිතත් එක්ක ගොඩනැගිච්ච අනිත් චරිත ඉස්සරහට ගේන්න මම දැම්ම නම තමයි පාතාල ලෝකය කියන එක. ඒක ලියන්න පටන් ගත්තට පස්සේ තමයි මිනිස්සු අතරේ කුතුහලයක් ආందోලනයක් ඇතුනේ මොකද්ද මේ පාතාල ලෝකය කිය අන්ඩ්‍රෝ හොරේෂස් ලියන්නේ කියලා. ඒතර ඒගොල්ලෝ හරි අවිරුචියකින් කියවන්න පටන් ගත්තා. එවැනි ලිපි මාලාවක් ඒ වනතුරු කිසිම පුවත්පතක පළ වෙලා නොතිබුණු නිසා. දැන් මම ලියපුවම අපේ කන්තෝරුව ඇතුලේ මගේ පිටපත ටයිප් සෙටින් වලට යන්න ඉස්සෙල්ලා කට්ටියම කියවනවා. කට්ටියම කියවලා තමයි ඒක ටයිප් සෙටින් වලට යවන්නේ.
අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගයි ඔබ නැවතත් එකතු වෙලා ඉන්නේ. ඊයේ දවසේදී 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශන උපුටාගත් ප්‍රවෘත්තියක් තමයි මේ විදිහට ඔබට ඉදිරිපත් කරන්නේ. තමා ජනාධිපති ධූරයේ දරූ සමයේ පදිංචිව සිටියේ කොළඹ පැජට් පාරේ පිහිටි නිවස සම්බන්ධයෙන් අසත්‍ය පුවත් වාර්තා කළ මාධ්‍ය ආයතනවලට එරෙහිව නීතිමය පියවර ගන්නා බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ඊයේ දිනේදී පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කර තිබෙනවා. ඒ සම්බන්ධයෙන් දැන් බලන්නට පුළුවන්. මම හිටපු නිවස පිළිබඳව ජනාධිපති කාලෙත්ින් පසුවත් තීන්දුවක් දුන්නා නඩු තීන්දුවක්. මේ නඩු තීන්දුව දෙන්න කලින් මීට අවුරුදු 2මාරකට කලින් මම මේ ගෙයින් ඇවිල්ලා තියෙන්නේ. ඒ ගෙදර මම ගත්තේ ඇමතිවරයෙකුගෙන්. ඒ වෙනතුව මාලිගාවක් නෙවෙයි. අනිත් අතට ගත්තාම විශාල ප්‍රචාරයන් මාධ්‍යවල සහ දේශපාලන වශයෙන් ප්‍රචාරය ඇරියා මම මේක සින්නක් කරලා ලියාගෙන ඔප්පු ලියාගෙන මේ විදිහට කියලා. වැරදි විදිහට අනවශ්‍ය විවේචන පිළිබඳව වශයෙන්ම චරිත ඝාතන නින්දා අපහාස කිරීම දැන් ඔන්ලයින් පනත යටතේ විශේෂයෙන්ම මේවට අපිට ශක්තියක් වෙලා තිබෙනවා. ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා ඒ පිළිබඳව ඉතාමත් වැරදි විදිහට ඉදිරිපත් කරපු මාධ්‍ය ආයතන වල කීපයක් සම්බන්ධයෙන් ඒ පනත යටතේත් ඒ වගේම පාර්ලිමේන්තුවේ අපිට තිබෙන වරප්‍රසාද යටතේත් ක්‍රියාමාර්ග ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ විදිහට තමයි ඒ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කළේ. ඊළඟට අපිට අවධානය යොමු කරන්නට පුළුවන් ලෝකයේ පැත්තෙන් මොන වගේ දේවල්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා බලන්නට. බෞබිම පුවත්පතේ වාර්තා කරනවා රුසියානු මිසයිල් ප්‍රහාරයකින් යුක්‍රේන ජනාධිපති සෙලෙන්ස්කී සහ ග්‍රීක අගමැති 99න් බේරේ කියලා තමයි වාර්තා කරන්නේ. කල්මුහුදේ වරාය නගරයේ වන ඔඩේසා වෙත රුසියාවෙන් එල්ල කෙරුණු මාරක මිසයිල් ප්‍රහාරයකින් යුක්‍රේන ජනාධිපති ව්ලාදිමිර් සෙලෙන්ස්කී සහ ග්‍රීසියේ අගමැති 99 බේරුණු බව CNN පුවත් සේවයේ වාර්තා කරනවා. ඒත් එක්කම තවත් පුවතක් වාර්තා කරනවා මේ විදිහට ලෝකයේ පැත්තෙන් කාශ්මීරයේ හදවත් දිනා ගන්න කටයුතු කරනවා. මේ විදිහට කියන්නේ ඉන්දියා අගමැති ශ්‍රී නගර් හිදී කියයි කියලා තමයි කියන්නේ. අර්ධ ස්වයන් පාලනයෙන් නිවත් වීමෙන් පසු කාශ්මීරයේ විශාල ආර්ථික ප්‍රගතියක් ලබාගෙන ඇති බව ඉන්දියා අගමැති නරේන්ද්‍ර මෝදී ශ්‍රී නගර් හිදී ප්‍රකාශ කළ තිබෙනවා. කාශ්මීරයේ හදවත් දිනා ගැනීමට තමා උපරිමයෙන් කටයුතු කරන බව මෝදී අගමැතිවරයා මෙහිදී ජනතාව හමුවේ පවසා ඇති අතර ඉන්දියා මැතිවරණයට තවත් ඇතේ සති 2ක පමණ කාලයක් කියලා තමයි වාර්තා කරන්නේ. Marila, BBC පැත්තෙන් කොහොමද වාර්තා කරන්නේ? That's right. Let's take a look at news coming in from the BBC this morning. Sweden has officially become the 32nd member of NATO after it completed its accession process in Washington. The handover of documents took place at a ceremony after 2 years after Sweden applied to join the military alliance following Russia's full-scale invasion of Ukraine. Swedish Prime Minister said that unity and solidarity would be Sweden's guiding light. NATO today is stronger than ever. The US President also mentioned in a statement, NATO stands more united, determined and dynamic, the US leader said, adding that together with our newest ally, Sweden, NATO will continue to stand for freedom and democracy for generations to come. And more news is, well, US is to set up temporary port on Gaza for coast aid delivery. President Joe Biden is to announce that the US military will construct a port in Gaza to get more humanitarian aid into the territory by sea. Senior US officials said in a statement, the temporary port will increase the amount of humanitarian assistance to Palestinians by hundreds of additional truckloads per day, officials say. However, it will not include US troops on the ground in Gaza, they said. The UN warns that a quarter of the population is on the brink of famine. The port will take a number of weeks to set up, the officials said, and will be able to receive large ships carrying food, water, medicine and temporary shelters. Initial shipments will arrive via Cyprus, where Israeli security inspections will take place. Mr. Biden is also due to make the announcement during his State of the Union address later today. ලෝකයේ පැත්තෙන් මේ විදිහට තොරතුරු සඳහන් වෙද්දී ක්‍රීඩා පැත්තෙන් මේ විදිහට තොරතුරු වාර්තා කරනවා. ශ්‍රී ලංකා පිළ දෙකේ කොලයට ඇද දැමූ තෙවැනි විනිසුරුවරයාට වැඩ වරදින ලකුණු. ශ්‍රී ලංකා පිළෙන් තරග තීරකවරයාට පැමිණිලා කියලා තමයි වාර්තා කරන්නේ. බංගලාදේශයේ සමගින් පෙරේදා නිමාව දුටු දෙවැනි 20 තරගයෙන් ශ්‍රී ලංකා පිළ කඩලු 8ක පරාජයක් අත්කරගත් හේයින් තරග 3කින් සමන්විත මෙම 20 තරගාවලිය දෙපිළම තරග 1-1 ලෙස සම තත්ත්වයේ පසු වෙනවා කියලා
ක්‍රීඩා ලෝකයෙන් වාර්තා කරනවා. ඒ වගේම තවත් පුවතක් මේ විදිහට සඳහන් කරන්නට පුළුවන්. දෘශ්‍යාබාධිත ක්‍රිකට් පිලේ ගැටලු වලට බලධාරීන්ගෙන් ප්ලාස්ටර් විසඳුමක්. ශ්‍රී ලංකා දෘශ්‍යාබාධිත ක්‍රිකට් පිල 10 වනදා ඉන්දිය සංචාරයක කියලා තමයි වාර්තා කරන්නේ. Mariela? That's right. Now we have come to the end of news for today. And on today's special edition of International Women's Day, we want to wish all the women around the world a happy International Women's Day. Today is a day of reminder for all of us that we can together in unity, diversity, resilience. Today we honor the women who have made contributions to history, shaping history to bring us to where we are today. ඔව් මරියලා මේ විදිහට තමයි රටේ ලෝකයේ ක්‍රීඩා ලෝකයේ තොරතුරු ඔබ වෙත අරගෙන ආවේ. ඒත් සමගින් අපි සූදානම් අදට අපි ඔබෙන් සමුගෙන යන්නට හැම හොඳ දෙයක්ම කරන්නට චිත්ත ශක්තිය චිත්ත ධෛර්යය ලැබෙන සුබම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහිල්ලා එන්න සුබ දවසක්.